හාබෙලා කලාකුලේ එවිට අම්මා නාට්‍යයේ කාගේ තාදරේ දිනාගත් සුරූපී රංගන ශිල්පිනිය තමයි නදමි කරුණාතිලක කියන්නේ. යුගදිවියට පිවිසිලා හිටපු ඇය නැවත වතාවක් යුගදිවියට පිවිසිලාද මේ බව දැක්වෙන අපූරු ඡායාරූප වගයක් සමාජ මාධ්‍යවල දැක ගන්න ලැබුණා. කොහොම නමුත් මේක කන්සෙප්ට් ෂූට් එකක් කියලා තමයි දැනගන්න ලැබෙන්නේ. ප්‍රවීණ ඡායාරූප ශිල්පී ධනුෂ්ක සේනාධීරගේ කැමරා කාචයට හසුවුණු ධනංජය බණ්ඩාර විසින් හැඩගැන්වුණු මේ අපූරු විවාහ මංගල ඡායාරූප එකතුව තමයි අපි මේ විදිහට ඔබ වෙත ගෙන එන්නේ. ඉතින් බලන්නකෝ, රටක් ආදරය කරන මේ රංගන ශිල්පිනියගේ කවුරුත් නොදැක ඒ අපූරු ලස්සන